හරි, ඉතින් ඔන්න රන් අංශුවක් තරඟ වෙන විදිහට සටහන් වන්නේ 1,199,589ක් විදිහට, නවම වෙන විදිහට සටහන් වන්නේ 13,40,167ක් විදිහට. ඊළඟට අපි යනවා කැරට් 24 ග්‍රෑම් එකක් පැරණි මිල විදිහට සටහන් වුණේ 46,530ක් විදිහට, නව මිල විදිහට සටහන් වන්නේ 47,270ක් විදිහට. ඒ වගේම අපි යනවා කැරට් 24 ග්‍රෑම් 8ක්, ඒ කියන්නේ පවුමක් පැරණි මිල විදිහට සටහන් වුණේ 3,70,350ක් විදිහට, නව මිල විදිහට සටහන් වන්නේ 3,78,200ක් විදිහට. ඊළඟට අපි යනවා කැරට් 22 ග්‍රෑම් එකක් පැරණි මිල විදිහට සටහන් වුණේ 42,550ක් විදිහට, නව මිල විදිහට සටහන් වන්නේ 43,340ක් විදිහට. ඊළඟට අපි යනවා කැරට් 22 ග්‍රෑම් 8ක්, ඒ කියන්නේ පවුමක් පැරණි මිල විදිහට සටහන් වුණේ 3,40,350ක් විදිහට, නව මිල විදිහට සටහන් වන්නේ 3,46,650ක් විදිහට. ඊළඟට අපි යනවා කැරට් 21 ග්‍රෑම් එකක් නව මිල විදිහට පරණ මිල විදිහට සටහන් වන්නේ 40,720ක් විදිහට, නව මිල විදිහට සටහන් වන්නේ 41,370ක් විදිහට. ඊළඟට අපි යනවා කැරට් 21 ග්‍රෑම් 8ක්, ඒ කියන්නේ පවුමක් පැරණි මිල විදිහට සටහන් වන්නේ 3,21,050ක් විදිහට, නව මිල විදිහට සටහන් වන්නේ 3,30,900ක් විදිහට. ඔන්න ඔය විදිහට තමයි මේ වෙනකොට රන් වෙළඳ පොළේ රන් මිල සටහන් වෙලා තියෙන්නේ. ඉතින් ඔබ රත්තරන් මිල පිළිබඳව අප්ඩේට් වෙන්න කැමති නම් අපේ YouTube නාලිකාවත් එක්ක දිගටම රැඳිලා ඉන්න කියලා මතක් කරන ගමන් අපි වීඩියෝ එක සමුගන්නවා. සියලු දෙනාටම ස්තුතියි..